අයිබෝන් සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන පුවත් විකාශය සමගින්. මම ප්‍රමිත මහනාම. මම තිරිනි නදීෂා රණසිංහ. ප්‍රථමයෙන් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල. සංහිඳියාව තුලින් රට මානවවාදී දේශයක් ලෙස ඉදිරියට ගෙන යනවා. ජනපති 67 වැනි නිදහස් උළෙලේදී පවසයි. ඉන්දියා අගමැතිගේ නිදහස් දින සුබපැතුම සිංහල භාෂාවෙන්. රාගමදී කැබ්‍රියක් දුම්රියක ගැටීමෙන් එකම පවුලේ සිව් දෙනෙකු මරුට. හොරණදී අතුරුදන් වූ දැරියගේ සිරුර කළු ගඟේ තිබී සොයා ගැනේ. මුලින්ම අවධානය දවසේ පුවත වෙත. දවසේ පුවත. හැට හත්වන ජාතික නිදහස් දින උත්සවය අද අභිමානවත් ලෙස සැමරුණා. නිදහස් දින ජාතික උත්සවයේදී ජාති ආමතමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ප්‍රකාශ කළේ සහජීවනයෙන් සහ සංහිඳියාවකින් ඇති කරගත් ජාතික සම්මුතියක් තුළ රට ඉදිරියට ගෙන යාමට කටයුතු කරන බවයි. හැටහත්වන ජාතික නිදහස් දිනවල පැවැත්වුණේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ අගනුවර පිහිටි පාර්ලිමේන්තු සංකීර්ණය ඉදිරිපිටයි. නිදහස් දින ජාතිකුළුල්ලට සහභාගී වීම සඳහා ත්‍රිවිධ හමුදාපතිවරුන්, පොලිස්පතිවරයා හා අග්‍රාමාත්‍යවරයා ඇතුළු ප්‍රභුවරුන්ගේ පැමිණීම ප්‍රථමයෙන් සිදු වුණා. 67වන ජාතික නිදහස් දින සැමරුමට ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සම්ප්‍රාප්තිය සිදු වූයේ ඉන් අනතුරුවයි. මගුල් බෙරවාදන හා ජයසක්හනමන්ති ජනාධිපතිවරයා ජාතික ධජය එසවීමත් සමග නිදහස් දිනවලේ කටයුතු ආරම්භ වුණා. අනතුරුව ජනාධිපතිවරයාව විශේෂ පීඨිකාව වෙත කැඳවා ගැනීම සිදු වූ අතර එහිදී ජයමංගල ගාථා ගායනා කෙරුණා. ශ්‍රී ලංකාවේ ස්වෛරීභාවය හා භෞමික අඛණ්ඩතාවය උදෙසා දිවිපිදු සියලු දෙනා සිහිපත් කරමින් මෙහිදී විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් පැවැත්ුණා. 67වන ජාතික නිදහස් දින උළෙලේදී ත්‍රිවිධ හමුදා ජනාධිපති උත්තමාචාර සම්මානීය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට පිරිනැමුණේ ඉන් අනතුරුවයි. ජනාධිපති සම්මානෝ උත්තමාචාර අවි අනතුරුව පාසල් සිසුන් තිදෙනෙකු විසින් සාම ප්‍රකාශය කියවීම සිදු කෙරුණා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ජාතිය ඇමතුවේ ඉන් අනතුරුවයි. අද අපි ඉමහත් අභිමාණයෙන් 67වන ජාතික නිදහස් සමරුව සමරන අවස්ථාව. ජනතා පරමාධිපත්‍ය තහවුරු කරන පාර්ලිමේන්තුව අභියසදී ඔබ අමතන්නට ලැබීම පිළිබඳව සතුටු වෙනවා. වසර 30ක ම්ලේච්ඡ යුද්ධය අපේ මුළු මහත් ජාතිය ඛේදනීය තත්වයකට පත් වුණා. මහින්ද රාජපක්ෂ මහතා බලයට පත් වීමත් ජෙනරල් සරත් පොන්සේක අමැතිතුමා වැනි රණවිරුවන් සමග අපේ විරෝධාර රණවිරුවන් දහස් ගණනින් ජීවිත පරිත්‍යාග කළ ආබාධිත වෙලා අපිට පුළුවන්කම ලැබුණා 2009 මැයි මාසයේ වන විට LTT ත්‍රස්තවාදීන්ගෙන් අපේ රට නිදහස් කරගෙන සාමකාමී රටක් බවට පත් කරන්න. LTT ත්‍රස්තවාදය අවසන් කරලා රටේ භෞතික සම්පත් සංවර්ධනය ඉදිරියට ගෙන යාමට හැකියාවක් ලැබුණත් අපිට පුළුවන්කමක් ලැබුණේ නැහැ උතුරේ සහ දකුණේ ජනතාවගේ හිත් එකතු කරන්න. භෞතික වශයෙන් යුද්ධය අවසන් වුණා. එහෙත් අපට අද තිබෙන විශාලතම අභියෝගය තමයි උතුරේ සහ දකුණේ ජනතාවගේ සිත් එක් කිරීම ජාතික සංහිඳියා පිළිවෙතක් තුළ සහජීවනයෙන් සහ සංහිඳියාවකින් ඇති කරගත් ජාතික සම්මුතියක් තුළ අපේ උදාර වූ මාතෘ භූමිය මානවවාදී දේශයක් ලෙස ඉදිරියට ගෙන යෑම. මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වූ ජනාධිපතිවරයා වසර 67ක නිදහස් සමරුව පවත්වන අවස්ථාවේ ඇත්තෙන්ම අපිට අවංකව සතුටු වෙන්න පුළුවන්කමක් තිබෙනවාද? රට පාලනය කළ සෑම දේශපාලන පක්ෂයක්ම සෑම දේශපාලන නායකයෙක්ම අද දක්වාම තම තමන් දෙසට ඇඟිල්ල දිගු කරගෙන තම වගකීම සම්බන්ධයේ අනාගතයේ දෙස බැලීම ඉතා වැදගත් කියලා මම විශ්වාස කරනවා. අපිට වැරදුන තැන් මොනවාද? අපි ඒවා නිවැරදි කරගන්නේ කෙසේද කියන කාරණය වර්තමානයේ අප තුළ පවතින විශාල වගකීමක් සහ යුතුකමක් ලෙස මම දකිනවා. මේ
රටේ ජනතාව තුල තිබෙන ආදායම් පරතරය දුගී බව මා විශ්වාස කරනවා අපි මුහුණ දිය යුතු එක් පැත්තකින් බරපතල ප්‍රශ්නයක් 6.7% තිබෙනා වූ දරිද්‍රතාවය අප පැහැදිලි ලෙසම අවම කිරීමට කටයුතු කළ යුතුයි. ඒ නිසා ජනතාවගේ ආදායම් පරතරය අවම කරමින් දුගී භාවය තුරන් කරමින් මේ රටේ දේශීය ආර්ථිකය ශක්තිමත් කිරීමට අපි නව රජයක් විදිහට කටයුතු කරනවා. අන්තර්ජාතික වශයෙන් අපේ විදේශ ප්‍රතිපත්තිය ශක්තිමත් කරමින් මධ්‍යස්ථ විදේශ ප්‍රතිපත්තියක් තුල සියලු ජාතීන් සමග සුහදතාවය අපේ උතුම් මාතෘ භූමිය පුළුල් සංවර්ධනයක් කරා ගෙන යාමට අපි කැප වෙනවා. ජනාධිපතිවරයාගේ නිදහස් දින කතාවෙන් පසු පාර්ලිමේන්තු මාවතේදී නිදහස් දින උත්තමාචාර පෙරපාලිය පැවැත්වුණා. එය ආරක්ෂක හමුදා පෙරපාලිය සහ සංස්කෘතික නර්තනයන්ගෙන් වර්ණවත් වුණා. ඓතිහාසික කෝට්ටේ රාජධානිය පැවැත්වෙන්නා වූ මෙවර නිදහස් දින සැමරුම් උළෙලේ අභිමානීය ලොබට කියාපාන්නා වූ උත්තමාචාර පෙළපාලියයි මෙලෙසින් ආරම්භ වන්නේ. මෙම උත්තමාචාර පෙළපාලියට ත්‍රිවිධ හමුදාව පොලිසිය ඇතුළු 6000කට අධික පිරිසක් එක්ව සිටිනවා. නිදහස් දින උත්තමාචාර පෙළපාලියේ ප්‍රථමයෙන් ගමන් කළේ ශ්‍රී ලංකා යුද හමුදාවයි. ශ්‍රී ලංකා යුද හමුදා උත්තමාචාර පෙළපාලිය නිලධාරීන් 101 දෙනෙකුගෙන් සහ සෙබළුන් 2250 දෙනෙකුගෙන් සමන්විත වුණා. කීර්තිමත් ඉතිහාසයකට උරුමකම් කියන ආරම්භ කළ කමාන්ඩෝ රෙජිමේන්තුව තම තූර්යවාදක කණ්ඩායම පෙරටු කරගෙන ඈත පිහිටි සතුරු ඉලක්ක කරා ගොස් ක්ෂණික ප්‍රහාර එල්ල කිරීමට විශේෂ පුහුණුවක් ලබයි. සැප්තැම්බර් මාස 1 දින ශ්‍රී ලංකා යුද හමුදා කාන්තා බලකාය අනතුරුව නිදහස් දින උත්තමාචාර පෙළපාලියට එක් වූයේ ශ්‍රී ලංකා නාවික හමුදාවයි. එය නිලධාරීන් 25 දෙනෙකුගෙන් සහ සෙබළුන් 595 දෙනෙකුගෙන් සමන්විත වුණා. අනතුරුව උත්තමාචාර පෙළපාලියේ ගමන් කළේ ශ්‍රී ලංකා ගුවන් හමුදාවයි. එය නිලධාරීන් 33 දෙනෙකුගෙන් සහ සෙබළුන් 470 දෙනෙකුගෙන් සමන්විත වුණා. අනතුරුව නිදහස් දින උත්තමාචාර පෙළපාලියේ ගමන් ගත්තේ ශ්‍රී ලංකා පොලිසියයි. ඔවුන්ගේ උත්තමාචාර පෙළපාලිය නිලධාරීන් 30 දෙනෙකුගෙන් සහ සෙබළුන් 975 දෙනෙකුගෙන් සමන්විත වුණා. මේ ඔබ දකින්නේ ශ්‍රී ලංකා පොලිස් කාන්තා බලඇණිය නියමා කර ගනිමින් ආරම්භ කළ විශේෂ කාර්ය බලකාය අපරාටින් ත්‍රස්තවාදය මුළුමනින්ම. අනතුරුව උත්තමාචාර පෙළපාලියේ ගමන් ගත්තේ නිලධාරීන් 11 දෙනෙකුගෙන් සහ සෙබළුන් 495 දෙනෙකුගෙන් සමන්විත සිවිල් ආරක්ෂක බලකායයි. ජාතික ශිෂ්‍ය බඩ බලකායද නිදහස් දින උත්තමාචාර පෙළපාලියට මෙලෙස එක් වුණා. අනතුරුව උත්තමාචාර පෙළපාලියේ ගමන් ගත්තේ ජාතික යුන් සේනාංකයයි. මේ අතර උත්තමාචාර පෙළපාලිය සංස්කෘතික පෙළපාලියකින්ද වර්ණවත් වුණා. ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ පාර්ලිමේන්තු සංකීර්ණයේ ඉදිරිපිට පැවැත්වුණු 67 නිදහස් සමරුල්ල අද පෙරවරු 10:45 පමණ අවසන් වුණා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ නික්ම යාමත් සමගයි. මේ අතර නිදහස් දිනයේ වෙනුවෙන් නාවික හමුදාව මෙලෙස අද මධ්‍යාහන 12ට කොළඹ ප්‍රතිපාගාරයේ අසලදී සිය උත්තමාචාරය පුදකලා. ඒ උපරිම උත්තමාචාරය ලෙස සැලකෙන සම්මාන වෙඩිමුර 25ක් පවත්වමින් ශ්‍රී ලංකාවේ 67 නිදහස් සැමරුම වෙනුවෙන් ලෝක නායකයින්ද තම සුබ පැතුම් පළකොට තිබෙනවා. ඉන්දීය අග්‍රාමාත්‍යවරයා සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි භාෂාවලින් සුබ පැතුම් ඉක්කිරීම විශේෂත්වයක්. 67 නිදහස් සැමරුම වෙනුවෙන් බ්‍රිතාන්‍යයේ දෙවන එලිසබෙත් රජනද සුබ පැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය මහ කොමසාරිස් කාර්යාලය හරහා නිකුත් කොට ඇති එම පණිවිඩයෙන් දැක්වෙන්නේ මෙම වසර තුළ ශ්‍රී ලංකික ජනතාවගේ සතුට සහ සෞභාග්‍ය සඳහා සුබ පැතුම් එක් කරන බවයි. මේ අතර ඉන්දිය අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා සිය නිල ට්විටර් ගිණුම හරහා නිදහස් සැමරුම වෙනුවෙන් සුබ පැතුම් එක් කළා. එහිදී සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි යන භාෂාත්‍රිත්වයෙන් එම සුබ පැතුම් එක්කොට තිබීම විශේෂත්වයක්. ශ්‍රී ලංකා වාසී ජනතාවට හදපිරි නිදහස් දින සුබ පැතුම් එක් කරන මෝදි මහතා පවසන්නේ ඉතිහාසය, සංස්කෘතිය සහ සාරධර්ම යනාදීෙහි අප පෙදා හදාගත් බැදීම් කිසි දිනක නොබිඳින සුළු බවයි.
ශ්‍රී ලංකාවේ අනාගත සංවර්ධනය උදෙසා සුබපැතුම් එක්කරන අතරම මෙම මස අගභාගයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා පිළිගැනීමට තමන් බලාපොරොත්තු වෙන පසු වන බවද අග්‍රාමාත්‍යවරයා තම සුබපැතුම් පණිවිඩයේ සඳහන් කොට තිබෙනවා. මේ අතර චීන ජනාධිපති ෂී ජින්පින් මහතාද ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාට නිදහස් දින සුබපැතුම් පණිවිඩයක් නිකුත් කොට තිබෙනවා. එහි සඳහන් වන්නේ චීනය සහ ශ්‍රී ලංකාව අතර පවතින දීර්ඝකාලීන සබඳතා නොසෙල්විය හැකි තත්ත්වයකට පත්ව ඇති බවයි. තමාගේ පසුකීය ශ්‍රී ලංකා සංචාරය පිළිබඳව සිහිපත් කරන චීන ජනාධිපතිවරයා එහිදී ශ්‍රී ලාංකිකයන්ගේ හෘදයාංගම හැගීම සහ චීන ජනතාව වෙනුවෙන් ඇති මිත්‍රත්වය තමාට දැලිව හැකියි කී බවද එම නිවේදනයේ සඳහන්. චීන ජනාධිපතිවරයා ශ්‍රී ලංකා නිදහස්සින්නේ වෙනුවෙන් නිකුත් කළ සුබපැතුම් පණිවිඩයේ වැඩිදුරටත් දැක්වෙන්නේ දෙරටේ මූලෝපායක සහයෝගතා හවුල ප්‍රවර්ධනය සඳහා අවංක අන්‍යෝන්‍ය සහාය හා මිත්‍රත්වයේ පරම්පරාවෙන් පරම්පරාවට වැදගත් වන බවයි. රාගම බටුවත්ත ප්‍රදේශයේදී කැබ්‍රතයක් දුම්රියක ගැටීමෙන් එකම පවුලේ සිව් දෙනෙකු ජීවිතක්ෂයට පත් වුණා. අනතුරින් ජීවිතක්ෂයට පත් වුණේ පියකු පුතුන් දෙදෙනෙකු සහ දියණියක්. තුවාල ලැබූ මව සහ තවත් දියණියක් මේ වන විට රාගම රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා. මාතර සිට වවුනියා බලා දහවනේ වූ රජරට රැජින ශීඝ්‍රගාමී දුම්රිය ගැටීමෙන් පසරු 2:20ට පමණ මේ අනතුර සිදුව තිබෙනවා. කැබ්‍රතේ දුම්රිය ගැටී ඇත්තේ බටුවත්ත දුම්රිය ස්ථානයේ ආසන්නයේ ඇති දුම්රිය හරස් මාර්ගයේදී. ගම්පහ පැත්තෙන් ගියා කොළඹට කෝච්චියක්. කොළඹ ඉඳලා ගියා මෙහෙට ආව කෝච්චිය කොල්ගාවල පැත්තට. එහා පැත්තෙන් කෝච්චිය ගියාට පස්සේ තමයි මේ මිනිස්සු එකපාරට මෙහෙන් දැම්මේ. අරෙන් හෝන් එක ගහගෙන ආවා. එක සැනින්ම මේ මිනිස්සු හිතුවේ කොළඹට යන කෝච්චියෙන් ගිහිල්ලා ඉවරයි කියලා. එකපාරට මෙහෙන් දැම්මේ. පාසල් ළමයි වැඩිම ප්‍රමාණයක් යන්නේ මෙතනින් තමයි. අනික ලංකාවේ කෙලින්ම තියෙන රේල් පාර ඕනම පරක්කු වෙච්ච එකක් අල්ලන්නේ මෙතනින්. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අජිත් රෝහණ මහතා සඳහන් කළේ අනතුර වන විට එකම පවුලේ සමාජිකයන් 6 දෙනෙකු කැබ්‍රියේ සිට ඇති බවයි. ඔවුන් රාගම බටුවත්ත ප්‍රදේශයේ රෝගියෙකු බැලීමට පැමිණෙන අවස්ථාවේදී මේ අනතුරට මුහුණ පා ඇති බවටයි වාර්තා වෙන්නේ. සාක්ෂිකරුවන් පවසන ආකාරයට දුම්රිය හරස් මාර්ගයේ රතු එළිය දැල්වෙමින් නාදවෙමින් තිබෙන අවස්ථාවක මේ කැබ්‍රතිය දුම්රිය මාර්ගයට ඇතුළු කර තිබෙනවා. ඒ නිසා මේ අනතුරු සිදු වී තිබෙනවා. මේ ආකාරයට අනතුරු සිදුවන්නේ සැබවින්ම රියදුරන්ගේ නොසැලකිල්ල අපරීක්ෂාව නිසා මාර්ග සංඥා සලකුණු කෙරෙහි අවධානයක් යොමු නොකිරීම නිසා. අනතුරින් මියගිය ධර්මසිරි රාජකුලතුංග නැමැති පියාගේ වයස අවුරුදු 51ක්. එහිදී ජීවිතක්ෂයට පත් වූ අංජලි ප්‍රබුද්ධි නැමැති දියණියගේ වයස අවුරුදු 21ක්. 19 හැවිරිදී හර්ෂ තරින්දු සහ 14 හැවිරිදී ලයිරු සාලිංග යන පුතුන් දෙදෙනාද එම ස්ථානයේදීම ජීවිතක්ෂයට පත් වුණා. තුවාල ලැබූ ඔවුන්ගේ මව වන තුෂාරිකා සිල්වා සහ තරුෂි මදුශානි නැමැති 11 හැවිරිදි දියණිය රාගම ශික්ෂණ රෝහලේ ප්‍රතිකාර ලබනවා. ඔවුන් මීගමු නුගුවෙල පාර ප්‍රදේශයේ පදිංචි කරුවන්. අනතුර සිදුවන අවස්ථාවේදී බටුවත දුම්රිය හරස් මාර්ගයේ ආරක්ෂිත ආලෝක සංඥා ක්‍රියාත්මක වෙමින් තිබූ බව දුම්රිය සාමාන්‍ය අධිකාරීවරයා සඳහන් කළා. බෙල්ලන් ලයිට් හරස් මාර්ගයක් ආරක්ෂක සංඥා සීනුව සහ රතු එළිය දක්වන ගේට්ටුවක් එහිදී එය නොතකා ධාවනය කිරීමෙන් ජීප්‍රතයක් 4 දෙනෙක් දැනට මියගිහිල්ලා තියෙනවා. දෙන්නෙක් තුවාල තබලා ආරක්ෂක ශාලාවට රැගෙන ගොස් තියෙනවා. ජීප්‍රතේ අධගෙන යාම නිසා දුම්රිය මාර්ගයේ පොඩි වෙනසක් වෙලා තියෙනවා කියලා දැනට වාර්තා වශයෙන් ඒ සඳහා නිලධාරීන් දැනට පිටත් වෙලා ඉවරයි.